ඔන්න ආදරණීය යාළුවනේ, ඉතින් අද ගෙදර වැඩ ගොඩක් කරා. ඉතින් මට මහන්සි දැනුණා. අපි හැමෝම හැදිලා තියෙන ඇට මස් ලේ නහර වලින්නේ. ඉතින් අපි හැමෝටම දුක, වේදනාව, මහන්සිය, අමාරුකම් දැනෙනවා. ඉතින් එහෙම දවසක් වුණ නිසා මම හොඳට නිදාගත්තා. ඔන්න ඉතින් ඊට පස්සේ මට හිතුණා නැගිටලා ඔයගොල්ලන් වෙනුවෙන් පුංචි ගීතයක කොටසක් කියන්න ඕනේ කියලා. ඒකට තමයි මේ සූදානම් වෙන්නේ. අහන්නකෝ එහෙනම්. සිතින් අප ආ දුර බොහෝමයි, දරාගෙන අපි අපිවම, සිතේ ගැඹුරුම තැනක ලීවා මගේ ප්‍රේමය.